I go and protect. I go and teach. I go and teach. හරි සුබෝදෑසනක් හැමෝටම සුබෝදෑසනක් හරි පුතේ මේ බලන්නකෝ මම මේ පෙන්නන වීදුරු දෙකේ හැඩය ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ හැඩය සමානයිද වෙනස්ද වෙනස් ටීචර් වෙනස් ටීචර් එතකොට මේක ප්‍රමාණය ගැන මොකද කියන්න තියෙන්නේ ප්‍රමාණයත් වෙනස් හරි පුතේ බලන්න මම දැන් මේ පොඩි වීදුරුවට වතුර පාට කරපු වතුර දානවා 150ක් ඊළඟට මේ ලොකු වීදුරුවට පාට කරපු වතුර දානවා පුතේ 150ක් හරිනේ දැක්කද 150ක් දැම්මා කිව්වේ මොනවාද පුතේ ග්‍රෑම්ද ග්‍රෑම් 150ද මම දැම්මේ දිනේෂා මිලිලීටර් ඔව් මිලිලීටර් ඔව් පුතේ එතකොට මම මෙහෙම අහන මම මේ දාපු ජවය මෙන්න මේ වීදුරු දෙකේ අවකාශයේ ඉඩක් ගත්තා පිළිගන්නවද ඔයාලා ඔව් ටීචර් ඒකට අපි හත වසරේදී නමක් කිව්වා පුතේ මොකද්ද ඒ පදාර්ථ අනේ පරිමා ඔව් පුතේ ඔව් පදාර්ථය කියනත් පුළුවන් බොහොම හොඳයි විද්‍යාවෙන් තක්ගල මතක් වුණා නේද පාඩම හරි පුතේ මේකට අපි කියනවා පරිමාව කියලා නිකම් පරිමාව නෙවෙයි ජවයක පරිමාව ජවයක පරිමාව පුතේ බෝඩ් එක පේනව නේද ඔයාලට පේනවා ටීචර් හරි එතකොට මේ පරිමාව දිනේෂා කිව්වා මිලිලීටර් වලින් මනිනවා කියලා මට නෙත්ම කියන්න බලන්න තායකතේ මනින්න පුළුවන් ටීචර් ලීටර් ඔව් වඩාත් හොඳයි එතකොට මට නිපුණ පුතා කියන්නේ මිලිලීටර් සහ ලීටර් අතර සම්බන්ධතාවය අපි ඉගෙන ගත්තා හත වසරේ මිලිලීටර් 1000 කියන්නේ ලීටර් 1යි හරි බොහොම හොඳයි මිලිලීටර් 1000 කියන්නේ ලීටර් 1යි හරි පුතේ එතකොට මේ රූප සටහන පරිමාව නිරූපණය කරන්න මම ඔයාලට මේ විදිහට ඇඳලා පෙන්නනවා සම්පූර්ණයෙන්ම පුරව ඔව් මට තවත් මේකට වතුර දාන්න පුළුවන් ද පුතේ නිමේෂා බෑ ටීචර් ඔව් ඊට පස්සේ පුතේ මම මේකත් සම්පූර්ණයෙන් පුරව මට මේක ආය පුරවන්න පුළුවන් ද සජාන් සජාන් ඉන්නවද ඉන්නවද ටීචර් හරි මේක ආය මට පුරවන්න පුළුවන් පුතේ බෑ ටීචර් හරි ඕ එහෙනම් පුතේ මම මේ දාලා තියෙන සම්පූර්ණ පරිමාව තමයි මිලිලීටර් 450 හරිද ඊළඟට මම මේ පොඩි වීදුරුවට දාලා තියෙනවා මිලිලීටර් 250 පුතේ මට තවත් මේකට වතුර පුරවන්න බෑ කියලා ඔයාලා කිව්වා එහෙනම්
මම මේ භාජන දෙක සම්පූර්ණයෙන්ම පුරව නේද ඔව් මට එහෙනම් නිමේෂ කියන්න පුතේ පහ වසරේදී ඉගෙන ගත්ත අපි මේකට නම මොකද්ද නිමේෂා ඔව් ටීචර් ඔව් මොකද්ද පුතේ නම මේ සම්පූර්ණයෙන්ම පිරීලා තියෙන භාජන දෙක අපි එතකොට ඒකට නමක් කියනවා මොකද්ද මේ භාජනේ දාරි අන්න හරිදව ටීචර් හරි අද අපි ඉගෙන ගන්න යන්නේ පුතේ ධාරිතාව කියන පාඩම එහෙනම් මාතෘකාව ලියා ගන්න ඔයාලා ධාරිතාව එතකොට අපි මේක පරිමාව කිව්වේ මොකද්ද නෙත්ම මිලිලීටර් වලින් ප්‍රකාශ කරන දේ ටීචර් ඔව් අපිට ඒක නිර්වචනයක් කියන්න බලන්න දිලානේ ද්‍රවයක පරිමාව මම ඔයාලට පෙන්වුවා වතුර දාලා මේ පුත යම් කිසි ද්‍රව ප්‍රමාණයක් අයත් කර ගන්නා ලැබෙන භාජන අයත් කර ගන්නා ලැබෙන ප්‍රමාණය ටීචර් ආයිඩ ප්‍රමාණය ඔව් අපි කවුද අපි දුවේ කිව්වා අසන්තතික ස්වභාවය කියන්නේ ද්‍රවයක අසන්තතික ස්වභාවය හින්දා තමයි පුතේ ඇත්තට මෙහෙම ඉඩක් අයත් කර ගන්න සම්පූර්ණයෙන් අවශ්‍ය වන ද්‍රව පරිමාව යම්කිසි භාජනයක් සම්පූර්ණයෙන් පිරවීමට අවශ්‍ය ද්‍රවයේ පරිමාවට කියනවා පුතේ අපි ධාරිතාව කියලා. හරිනේ. හරි පුතේ. දැන් මම අර සම්පූර්ණයෙන්ම පුරවන්න පුතේ මිලිලීටර් 250ක් ගියා. එහෙනම් ධාරිතාවේ ඒකක මොකද්ද නෙත්ම? මිලිලීටර්. ඔව් පුතේ. ධාරිතාවේ ඒකක ධාරිතාව කියලා කියන්නේ යම් කිසි ද්‍රවයක මෙනුමක් නේද ඒ කියන්නේ ද්‍රවයේ මෙනුමක් ඒකනේ අපි ඒකත් මිලිලීටර් ලීටර් වලින් මනින්නේ හරි මම ඔයාලට පැහැදිලිව රූප සටහනකුත් මෙහෙම අඳින්නම් 250යි මිනිස් හරි ඒකේ පුතේ අර වගේම සම්බන්ධතාවයක් තියෙනවා හරිනේ හරි දැන් මට කියන්න මෙන්න මේ ඝනයේ ධාරිතාව කොච්චර මේ ඝනකයේ ධාරිතාවය කොච්චරද මට කියන්න මේක වින්ද්‍ය පුතේ මේක ධාරිතාවයේ කොච්චරද මේ ඝනකයේ ටීචර් මේ ඒක නම් දන්නේ නැහැ ටීචර් ඔව් පුතේ ඝනකයට ධාරිතාවක් නැහැ පුතේ මෙන්න මේ වගේ භාජනයකට තමයි එන ධාරිතාවක් තියෙන්නේ නේද මේකට අපිට ද්‍රවයක් දාන්න බෑනේ පුතේ ඒ හින්දා අපි ඝනයකට ධාරිතාවක් තියෙනවා කියලා කියන්නේ මේ වගේ ඝන වස්තුවකට අනිවාර්යයෙන්ම භාජනයකට තමයි පුතේ ධාරිතාව තියෙනවා කියලා කියන්නේ හරි පුතේ දැන් එතකොට මතක් කරගන්නකෝ එයාලගේ ගෙදර අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන අපිට කඩෙන් ගන්න සිද්ධ වෙන දේවල් වල ධාරිතාවද ඇත්තේ පරිමාවද ඇත්තේ ඒ කියන්නේ ඒකේ අඩංගු ද්‍රව පරිමාව. දැන් උදාහරණයක් විදිහට ගන්න පුතේ මෙන්න මේ ගම් බෝතලේ තියෙනවා මෙතන මිලිලීටර් 350යි. එහෙනම් ඒ අඩංගු වෙනම ඇත්තේ මේ ද්‍රවයේ තියෙන ද්‍රව පරිමාවද එහෙම නැත්නම් මේ සම්පූර්ණ බෝතලේ ධාරිතාව. කොහොමද අපි මේක හොයන්නේ? ඒ වගේම මම තව උදාහරණයක් ඔයාලට පෙන්නන්න මෙන්න මේ බීම බෝතලේ. මේකේ පුතේ ධාරිතාව මිලිලීටර් 400යි.
द्रव परिमावद में धारितावद किला अपि दन्ने नै नेद तवत् उदाहरणयक् पेन्नन्न मे तियेनवा सोडा बोतलय मिलीलीटर 1050 इतिं अपि एक दन्नेत् नै मे बोतलयेम धारितावद द्रवये धारितावद किया हरि पुते एकट अपि पोडि वडक् करमु मम ओयालट सरल क्रियाकारकमक् करला पेन्नन्न मे तियेन्ने धारितावद वाजने परिमावद किया मेन मे सरल क्रियाकारक मम पाविच करते मिली लीटर मेन मे तेल बोतल हरी मम एक गते मंगाव तीन मे मेषरी कपे मिली लीटर देशीय पन मेक तमाम पुलवाणी पड़ी दया मेन बल उन्होंने बला पुते मद खरा के मिलीलीटर अन्न बलते बाजने संपूर्ण में पिरुन दिनेश ना टीचर ना ओपुते इह ना मेन्न मेतन वालट पेनवा पोडी इडक इतुरु वेला तियेनवा नेन इह ना ए बाजने धारितावद अडंगु द्रव्ये परिमावद निपुण कियन्न बलन्न मिलीलीटर 100 आई किन्ने अडंगु द्रव्ये परिमावटे ज बहुम होदाय पुते ओ अपि तवत् एकक् बलमु मे बलन्न पुते मेन्न मेक अर ओयालगे गेदर तियेन राइस कुकर एकत् एक्क हम्बेन कप् एक मेक पुते कोप्पयक् कियला तमा अपि कियान्ने अम्मा किना वतुर कोप्पयक् बिव्वा वतुर कोप्प एक हमारक् मम्मे मिश्रणयट दैम्मा ओहोम कियला अपि बलमु पुते मे वतुर कोप्पय कियन एके परिमाव मिलीलीटर कोच्चरक् अडंगु वेनवद कियला हरिद मे सरल क्रियाकारकम बलन्न ओन्न पुते मम कोप्पे संपूर्णम वतुरेकुरवला मेषरी कपेट दानवा मेके परिमाव परिमाणय पेने नैपुते हरियट मिली लीटर एक हेत्त पहाड़ मे कोपे दारिताव मिली लीटर एक हेत्त पहाड़ हरिने हरि दें को एत्तटम स्वभाव मटेना चुटा हितला संपूर्ण दारिता अडंग द्रव प्रमाण संपूर्ण बोतले अमतर करुणा विद्या मेवा सामान्य जीवित हतेनो द्रव प्रसार
මේ මොකද පුතේ මෙන්න මේ පරිමාව ඉහළ යන්න පුළුවන් ප්‍රසාරණය වෙන්න පුළුවන් මූලියනුත් උතුරලා යන්න පුළුවන් පුපුරන්න පුළුවන් මේ වගේ හේතු තමයි පුතේ ධාරිතාවම දාන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් දාන්න හරි පුතේ එතකොට දැන් ගොඩාක් ඒ වගේ මේ විදිහට අපි දැක්ක ද්‍රව ප්‍රමාණය තමයි සටහන් වුනේ හරිද දැන් ඔයාලට ගෙදරදී මේක හොඳට හොයාගන්න පුළුවන් අපි නිමේෂ අදුවට කියමුකෝ මේ මේ වගේ පොඩි ක්‍රියාකාරකමක් කරන්න කියලා නිමේෂා ඔව් ටීචර් සටහන් ගන්න බලන්න එයා ගාව මොනවද තියෙන්නේ කියලා අපි බලමු ටීචර් පේනවද පේනවා ටීචර් නම් වීඩියෝ ගන්න පුතේ ओ टीचर मैं तो है ना मैं माँ हो आगत तो पौड़ी कप पे के गहल तो है ना टीचर मिलीलीटर एक से है तो पहाड़े ना काम आओ इतना मैं गहल तो नहीं तो बस माँ हो आगत टीचर मिलीलीटर पांच सी ये बोतल है आप आओ दें टीचर मैं के मिलीलीटर पांच मैं बोतले ने मिलीलीटर पांच सी ये हिंदा मामा दें मैं के एक से है तो पहाड़ती है ना माँ මේ මිලිලීටර 500 මං හදා ගන්නවා 175 ව දෙකක්කුයි 150කුයි දාලා මට මේ බෝතලේ වතුර වලින් පුරව ගන්න පුළුවන්ද කියලා බලන්න හදන්නේ. ඇයි පුතේ? මං කරන්න දෙටිචේ නා. මං මුලින්ම මේ වතුර වලින් මිලිලීටර 175කට වතුර පුරව ගන්නවා. ඔව්. හරියට 175යි ටීචර් ඊට පස්සේ මම මේ බෝතලෙට තවත් අනිත් අය බලන්න පුතේ මම ප්‍රශ්න අහනවා ඔයාලගෙන් ආයේ මම එක දැන් 175ක් දාගත්තා දැන් ආයේ මම තව 175ක් දාන්න හදන්නේ දැන් ටීචර් මම 175ව දෙකක් දාගෙන තිනවා 175ව දෙකක් කියලා කියන්නේ 350ක් එතකොට මම මේ බෝතලේට දාගෙන තිනවා එතකොට තව මිලිලීටර 30 හැදෙන්න තව 150ක් ඕන 350යි තියෙන්නේ ඔව් 150 දැන් මම තව 150 මේකේ මේ ගහලා තියෙන ටිච 25 50 75 100 120 175 කියලා දැන් මම 150ක් විතර මේ පුරව ගන්නවා හරි පුතේ හරි දැන් මම මේ 150 එතකොට ටීචර් මේ බෝතලේ පිරෙනවා අර වගේ අර මේ කටගාව ස්ට්‍රිප්ටක් අර ඉතුරු වෙනවා මිලිලීටර බෝතලේ මේ මේ සම්පූර්ව ගන්න පුළුවන් ටීචර් ඔව් මට තිලානි කියන්න පුතේ එහෙනම් මේ බෝතලේ තිබ්බේ ධාරිතාවද සටහන් වෙලා ද්‍රව පරිමාවද නිනේෂ පෙන්නන බෝතල් ධාරිතාවේ ටීචර් ඔව් ධාරිතාවේ පුතේ අර ධාරිතාවේ නම් සම්පූර්ණයෙන්ම බෝතලේ පිරෙන්න ඕනනේ අර මූඩියේ උඩ කොටසත් පිරෙන්නේ නැහැ නේද එතනත් යම්කිසි ද්‍රවයක් අඩංගු වෙනානේ එහෙනම් අපිට පෙන්නලා තියෙන්නේ ද්‍රව පරිමාව තේරුණාද හැමෝටම ओ टीचर हरे पुते वीडियो करेगा ओ टीचर हरे ये नाम पुते दं हम ऐसे कम द्रव परिमाव वितर सामाहारे ये वाके सटाहन में ना पुते दारिता आपी बालों में मनावाद किए था मैं बालन पुते ඔයාලගේ ගෙදර වහලේ උඩ තියෙන ලොකු ටැංකිය මේ වගේ පුතේ සටහන් වෙන්නේ ගොඩක් වෙලාවට නෙවෙයි හැම වෙලාවෙම වගේ ධාරිතාවේ
ඇයිපොතේ අපිට දැනගන්න ඕනේ මේ භාජනයේට අල්ලන සම්පූර්ණ ද්‍රව ප්‍රමාණය කොච්චරක්ද කියලා. මොකද අපි මේක ප්‍රයෝජනෙට ගන්න නේද මේ වගේ බවුසර් වල. ඒ වගේම සමහර විට මෙන්න මේ මාළු ටැංකිය වල පුතේ ගොඩක් ඒ වගේ පරිතාව තමයි සටහන් වෙන්නේ. ඊළඟට අපි බලමු පුතේ එහෙනම් දැන් මට කියන්න මොකක් හරි භාජනයක මට ඕනි ධාරිතාවය මැනගන්න. කොහොමද මං කරන්නේ? මේ බලන්න මෙන්න මේ මාළු ටැංකියේ ධාරිතාවය මට හොයාගන්න ඕන. මට නිපුණ පුතා කියන්න පුතේ කොහොමද මේක අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ ඇත්තේ ධාරිතාවය? ඔයා මොකද්ද කරන්නේ? තීජා මේ අපි මේ මාළු ටැංකියේ දිග ඒ වගේම පළල උස කියන තුන ගුණ කරවුවොත් අපිට ධාරිතාවය ලැබෙනවා නේ ටීචර්. හරියටම හරි පුතේ. ඒ කියන්නේ මොකද්ද? මොකද්ද මේ නිපුණ කෙනකින් අදහස් කරේ නෙත්ම? එයා මොකද්ද කියන්න අදහස් කරන්නේ? කඩරි හිතනවාද ඒක ගැන? ඒ කියන්නේ ටීචර් මිලිලීටරුයි මේ ඝන සෙන්ටිමීටර් හරි ඝන මීටර් අතර හරි සම්බන්ධතාවයක්. අන්න හරි පුතේ. බොහොම හොඳයි. වලට හොඳට දැනුම තියෙනවා. ඔව් අපි බලමු. අපි අනිත් යාළුවන්ටත් කියලා දෙ. මේකට පුතේ මම ඔයාලට ගෙනාවා සෙන්ටිමීටර් 1 1 ඝනකයක් හදලා. ඝනකයක් නෙමෙයි භාජනය. මේ බලන්න. පේනවද ඔයාලට? පේනවා ටීචර්. ඔව් චූටි භාජනය. මේ බලන්න. මම හරියටම මේක සෙන්ටිමීටර් 1යි. ඔයාලට වැඩියෙන් තේ සමහරට පුතේ අර සෙලෝ ටේප් වලවත් මම මේක හදලා තියෙන්නේ. ඒ වුණාට ගාන්ට හරියට සෙන්ටිමීටර් 1ක භාජනය. දැන් මම මොකද්ද කරන්නේ පුතේ? මම මේකට මෙන්න මේ විදිහට ඊට කලින් මට කියන්නක දැන් මේකේ පැත්තක දිග සෙන්ටිමීටර් 1යි නම් මට සජාන් පුතා කියන්න මේකේ පරිමාව කොච්චරක්ද කියලා. සජාන් කවුරු හරි කියන්න ඕකේ පරිමාව කීයද කියලා? ඝන සෙන්ටිමීටර් 1යි ටීචර්. ඔව් ඒකයි. 1 සෙන්ටිමීටර් වැඩි කිරීම 1 සෙන්ටිමීටර් වැඩි කිරීම 1 සෙන්ටිමීටර් සමානයි ඝන සෙන්ටිමීටර් 1යි. හරි පුතේ. දැන් මම මේ ඝන සෙන්ටිමීටර් 1ක පරිමාව තියෙන මෙන්න මේ චූටි භාජනයට පුතේ ඔයාලට පේනවද? මම මේ සිරින්ජරේට මෙන්න මේ පාට කරපු ජලය මිලිලීටර් 1ක් අරගෙන තියෙනවා. පේනවද ඔයාලට පරිමාව? මිලිලීටර් 1ක් අරගෙන තියෙනවා. හරි පුතේ. දැන් මම මේ භාජනයට මෙන්න මේ ද්‍රව පරිමාව එකතු කරන හොඳට බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. දැක්කද පුතේ? සම්පූර්ණයෙන්ම පිරීලා තියෙනවා. පේනවද ඔයාලට? පේනවා ටීචර්. ඔව් එහෙනම් අපිට මොකද්ද කියන්න පුළුවන්? දිනේෂා කියන්න බලන්න. ඝන සෙන්ටිමීටර් 1ක භාජනයක ටීචර් මේ ධාරිතාවය මිලිලීටර් 1ක් වෙනවා. ඔව් බොහොම හොඳයි. තවත් විදිහකට කියන්න මට ඒක අපේ කවුද දිලා නිදුව? ටීචර් ඝන සෙන්ටිමීටර් 1ක් මිලිලීටර් 1කට සමාන කරන්න පුළුවන් ටීචර්. අන්න හරි පුතේ. ඒ කියන්නේ අන්න අර චූටි මම සෝරි ඔයාලට පෙන්නපු ඒ භාජනයේ පරිමාව ඝන සෙන්ටිමීටර් 1යි. එහෙනම් ඕකට මම වතුර දැම්මොත් පරිමාව ඝන සෙන්ටිමීටර් 1ක වතුර ප්‍රමාණයක් අල්ලන. එහෙනම් පුතේ ඔයාලා දැක්ක දැන් මිලිලීටර් 1ක් ඒ ඝන සෙන්ටිමීටර් 1කටම සමාන වුණා. එහෙනම් පුතේ අපිට කියන්න පුළුවන් 1යි ඝන සෙන්ටිමීටර් සමානයි 1යි මිලිලීටර් කියලා. පැහැදිලිද ඔයාලට? ඔව් ටීචර්. ඒ වගේම දැන් ඔයාලා පොඩි වැඩක් කරන්න ඕන. පුතේ මම ඒ විදිහටම හදාගත්ත මෙන්න මෙහෙම පැත්තක දිග 10යි සෙන්ටිමීටර් වල. බලන්න.
පැත්තක දිග 10 සෙන්ටිමීටර් වන භාජනය පුතේ මේක මම කීප වතාවක්ම වතුරෙන් පුරවලා බැලුවා ඉතින් මේක ලීක් වෙනවා මට ඉතින් වෙන හදාගන්න ආයේ ක්‍රමයක් තිබෙත් නැහැ ඒ වුණාට මම ඔයාලට මේක පෙන්වන්න ගෙනාවා හැම පැත්තෙම මෙහෙ 10 සෙන්ටිමීටර් මේ පැත්ත දිග පළල උස කොම සෙන්ටිමීටර් 10 පුතේ මේකට හරියටම අල්ලනවා වතුර ලීටර් 1ක් වතුර ලීටර් 1ක් අල්ලන හරි එහෙනම් මට ඔයගොල්ලෝ මේකේ පරිමාවට ඉස්සෙල්ලා කියන්න බලන්න අගයක් මට net මදුව කියන්න මේකේ පරිමාවට අගයක් ගණ සෙන්ටිමීටර් 10යි ටීචර් ඔව්ටි ගණ සෙන්ටිමීටර් 10යි කොහොමද අපි ගන්නෙ 10යි සෙන්ටිමීටර් වැඩි කිරීම 10යි සෙන්ටිමීටර් වැඩි කිරීම 10යි සෙන්ටිමීටර් සමාන වෙනවා පුතේ ගණ සෙන්ටිමීටර් 10කට ඔව් මට එහෙනම් දැන් ඔයාලා මේකට පුතේ කියන්න බලන්න එහෙනම් මේ වගේ මේක දිහා බලලා ගොඩනගන්න මේකට සම්බන්ධතාවයක් මං කිව්වා මේ භාජනයේට හරියටම මිලිලීටර් 1000ක් ඒ කියන්නේ ලීටර් 1ක් වතුර අල්ලනවා කියලා මට නිපුණ පුතා කියන්න එහෙනම් මේ වගේ සම්බන්ධතාවයක් මෙතෙන්ට ටීචර් ඝන සෙන්ටිමීටර් 1000ක් සමානයි ලීටර් 1කට හරි බොහොම හොඳයි ඝන සෙන්ටිමීටර් 1000ක් සමානයි මිලිලීටර් කීයකටද අයි කියන්නේ මිලිලීටර් 1000ක් හරි හරි මිලිලීටර් 1000 මට හුනේ ඔයා මිලිලීටර් 1යි කියනවා ඒකයි ආයේ සරි හරි හරි එහෙනම් ඔයාලා දැන් මොදලාගේ මේ නෝට් එක ලියා ගන්න මේ සටහන ඇඳ ගන්න මේ පැත්ත තියෙන පුතේ පරිමාව ද්‍රවයක පරිමාව මම ඒක ඔයාලට දුන්නේ 7 වසරේව මතක් කරගන්න දැන් අපි අද ඉගෙන ගත්තේ මෙන්න මේ ධාරිතාව ධාරිතාවේ 5 වසරේ ඉගෙන ගත්තේ එනට අපි අද අලුත් දේවල් ටිකුත් ඉගෙන ගත්තා නේද හරි මම විනාඩි 3ක් විතර දෙන්නම් පුතේ මේක ඇඳ ගන්න ලියා ගන්න දිනේ දාලා ධාරිතාව කියලා මාතෘකාව ලියලා ඕනනම් ඔයාලට වගුවක් වගේ මේක ලියා ගන්න පුළුවන් මම දෙන්නම් විනාඩි 3ක් ලියාගෙන ඉවරයි කියන්නේ ඊට පස්සේ ඕනනම් පුතේ වගුවක් වගේ ඇද මෙතනින් ලියා ගන්න පුතේ ඉස්සරහින් අර ඔයාලා දාන වරහනක් දාලා එහෙනම් අර සමල වරහන් දාන්නේ මේ දෙකට මඩාල වෙන දාලා ඉස්සරහින් ලියා ගන්න පුතේ පරිමාව සහ ධාරිතාව අතර සම්බන්ධය පරිමාව සහ ධාරිතාව අතර සම්බන්ධය හරි ඔයාලා දැන් මේක ඇඳගෙන ඉවරද? තව වෙලා ඕනද? ඉවරයි ටීචර්. හැමෝම ඉවරද? සජාන් ඉවරද? ඉවරයි ටීචර්. හරි. නෙත්මා, අරුන්දති, ඔක්කොම හරිනේ. නිමේෂා, දින්දියා ටීචර්. හරි පුතේ. අපි දැන් බලමු අපි අද මොනවාද කතා කරේ කියලා. හරි පුතේ අපි අද කතා කරේ ධාරිතාව ගැන අපි ධාරිතාව කියන්නේ මොකක්ද කියලා කතා කරමු මට නෙත්ම කියන්න බලන්න ධාරිතාව කියන්නේ මොකක්ද කියලා භාජනය
සම්පූර්ණයෙන්ම අත් කරගන්න පරිමාව ඔව් පුතේ තවත් විදිහකට කිව්වොත් යම් කිසි භාජනයක් සම්පූර්ණයෙන්ම පිරවීමට අවශ්‍ය ද්‍රව ප්‍රමාණයේ පරිමාව හරි ඊළඟට අපි ධාරිතාවයි පරිමාවයි අතර මෙන්න මේ විදිහට ඔයාලට මතක හිටින්න ඕන හින්දා මම රූප සටහන් දෙකුත් ඇඳලා පෙන්නනවා හරිනේ ඊළඟට ධාරිතාවේ ඒකක ගැන කතා කරා ඒකකය නෙමෙයි පුතේ සමා වෙන ඒකක ධාරිතාවේ ඒකක තියෙනවා පුතේ සමා වෙන මිලිලීටර් ලීටර් ඒ වගේම අපි පරිමාව මනින්න ගත්තා වගේම සම්බන්ධතාවෙත් අපිට ගන්න පුළුවන් මිලිලීටර් 1000ක් සමානයි ලීටර් 1. ඊළඟට පුතේ පරිමාව සහ ධාරිතාව අතර සම්බන්ධතාවය අපි මේ විදිහට කතා කරා ඝන සෙන්ටිමීටර් 1ක් සමානයි මිලිලීටර් 1යි. ඝන සෙන්ටිමීටර් 1000ක් සමානයි මිලිලීටර් 1000යි. ඒ කියන්නේ ලීටර් 1යි කියන්නේ. හරි. අපි බලමු දැන් අද පාඩම වලට තේරුණාද කියලා. හරි පුතේ මට පළවෙනි ප්‍රශ්නේ කියවලා උත්තරේ කියන්න බලන්න නිපුණ පුතා ටීචර් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ තමයි ටීචර් මේ පරිමාව හේතුව තමයි ටීචර් ඒ භාජන සම්පූර්ණයෙන්ම ඒ නිල් පාට ද්‍රවයෙන් පුරවලා නැති නිසා හරි බොහොම හොඳයි පුතේ හරි වින්ද්‍යා නිපුණ කියපු එක හරිද පරිමාව උත්තරේ හරි ඔව්ටි හරි ඊළඟට අපි උත්තරේ හැම දිනේෂ් අගෙන් දෙවෙනි ප්‍රශ්නේ කියවලා මට උත්තරේ කියන්න දිනේෂ් අදුව බලන්න ඒක ටීචර් කියලා තියෙන්නේ ඒ ද්‍රවයේ තියෙන පරිමාව ධාරිතාවය ගැන ඔව් අයි පුතේ ඔයා හැම කිව්වේ හරි භාජනය සම්පූර්ණයෙන් පිළිලා තියෙන නිසා ටීචර් ඔව් හොඳයි තුන්වෙනි ප්‍රශ්නේ අපි දෙමු නිමේෂට නිමේෂ දුවේ කියන බලන්න මේ ඝන සෙන්ටිමීටර් එකක් සමාන වෙන්නේ කීයටද මිලිලීටර් එකකට ටීචර් ඔව් මිලිලීටර් එකකට මට නෙත්ම දුව කියන්න බලන්න එහෙනම් මෙන්න මේ අන්තිම එකට උත්තරේ මේ ලීටර් එකක් සමාන වෙනවලු කීයටද ඝන සෙන්ටිමීටර් 1000 සමානයි මිලිලීටර් 1000 සමානයි ලීටර් එකයි ටීචර් හරි බොහොම හොඳයි එතකොට දිලානි දුව කියන්න බලන්න මේගොල්ලෝ කියපු මේ හැම උත්තරයක්ම හරිද? ඔව් ටීචර් හරි. හා. ඔව් ටීචර්. ඔව් අපි දැන් මේක ප්‍රායෝගිකව බලමු ඔයාලට තේරුණාද කියලා අපේ දෛනික ජීවිතේ හම්බෙන දෙයකින්. බලන්න පුතේ ඔයාලා කන මෙන්න මේ අයිස්ක්‍රීම් ටබ් එක තියෙනවා මිලිලීටර් 500යි කියලා. හරිද? එතකොට පුතේ මම මේක අපි බලමු මේ මිලිලීටර් 500 මේකේ ධාරිතාවද එහෙම නැත්නම් මේ පරිමාවද කියලා අයිස්ක්‍රීම් අඩංගු වෙන ප්‍රමාණයද කියලා පුතේ මං කිව්වා වගේ අර මෂරින් කප් එකේ 250 නිසා මට අර නිමේෂ දුවට වගේ දෙපාරක් වතුර දාන්න සිද්ධ වෙනවා මම බලන්න මං ඉස්සෙල්ලා මිලිලීටර් 250 දානවා මට දැන් කියන්න බලන්න මේකට සජාන් පුතා මේ තියෙන්නේ මේ බාමිලීට 500 විදිහට සඳහන් වුණේ භාජනයේ ධාරිතාවද අඩංගු වෙන අයිස්ක්‍රීම් ප්‍රමාණයද दैनिक जीवित पावीचिकरने धनगा द्रव परिमाव अपिट बाजने दारितावे वेडाकने प्रयोजने එහෙම තිබ්බට කමන්නේ වතුර ටැංකියක අර ඒ වගේ අර ජල බවුසරයක එහෙම තිබ්බට කමන්නේ ධාරිතාවේ නමුත් අපිට ප්‍රයෝජනවත් වෙන්න තමයි පුතේ මේ වගේ ගොඩාක් වෙලාවට
ද්‍රව පරිමාව සටහන් කරලා තියෙන. තේරුණාද හැමෝටම පාඩම ප්‍රශ්න තියෙනවද? තේරුණා ටීචර්. හරි මොනවා හරි ප්‍රශ්න තියෙනවද ඔයාලට? නෑ ටීචර්. වින්ද්‍ය धारितावद परिमावद सटहान मनोहरी परिमाने सटहान मेन में प्रश्न दिया दैनिक जीवित हमुन टीचर